ආයිබංග පිළිගන්නවා රුකා ව්ලොග් YouTube channel එකට. අද මම මේ වීඩියෝෙන් කියා දෙන්න හදන්නේ කෑලි මිරිස් කොහොමද අපි ගෙදරදීම හදාගන්න කියලා ඔයගොල්ලන්ට කියා දෙන්න. ඔයාලා මේ channel එක දැන්නම subscribe කරලා නැත්නම් පල්ලෙහාට තියෙන රතු පාට subscribe button එක subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දා වීඩියෝ අනිත් පැත්තට කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. දැන් මෙතන තියෙනවා මම වේලාගත්තු මිරිස්. මිරිස් තියෙනවා මෙතන ගෙදර නයි මිරිස් එහෙමත් තියෙනවා. මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද මේ මිරිස් කරල් වේලාගන්නේ කියලා. ඒත් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට නිකන් පළල වගේ තියෙනවා. මොකද මිරිස් වේලාගන්නකොට මේ පළල තමයි වේලාගන්න ඕනේ. මොකද එහෙම වේලාගත්තේ නැත්නම් මේ මිරිස් පුස් ගන්න පුළුවන්. මොකද පළල වේලාගත්තට පස්සේ හොඳට වේලෙනවා. ඉතින් එහෙම තමයි මිරිස් ටික අපි වේලාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ හොඳට වේලගත්තු මිරිස් ටික. ඉතින් මේ ඔක්කොම මම ගෙදර හිටපු පැල වලින් ආපු මිරිස්. මිරිස් කොච්චි නයි මිරිස් මේ ಜಾති තුනම එකට තමයි මම දාලා තියෙන්නේ. අපි දැන් මේ කැලි මිරිස් ටික කුඩු කරගන්න යන අපේ බෙන්ඩරේට දාලා අපි කැලි මිරිස් කුඩු කරගන්න කලින් මේ මිරිස් කරවල වල තියෙන නැටි කඩා ගන්න ඕනේ. දැන් මම මෙතන මේ නැටි ටික කඩලා තියෙන්නේ. ඉතින් අපිට දැන් පුළුවන් මේක බ්ලෙන්ඩරේ දාලා කුඩු කරගන්න. බෙන්ඩරේට දාද්දී බෙන්ඩරේ පිරෙන්නම මේක දාන්න එපා. සාමාන්‍යයෙන් 4න් 3ක් වගේ දැම්මම ඇති. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. පොඩ්ඩක් බලමු ඇතිද කියලා. තව ටිකක් කොටා ගන්න පුළුවන්. දැන් බලමු ඇතිද කියලා. හරි. දැන් නම් ගානට අවිලා තියෙන්නේ. ශානියමයි. ඇත්තටම අරකට පේනවා ඇති මේ කැලි මිරිස් ටික අපේ කඩෙන් ගත්තාම තියෙන ගානකටම ඒ ක්වොලිටි එකම තියෙනවා. ඒ ප්‍රමාණයටම කැඩලා දෙනවා. අපි දැන් බලමු අපේ තිබ්බ මිරිස් ප්‍රමාණය කැලි මිරිස් අපිට කොච්චර ගන්න පුළුවන් වුණාද කියලා. මේ අන්තිමට කරපු ටික මේ දින්නේ මම ඊට කලින් කරපු ටික මම බෝතලයකට දැම්මා. මේ ටික ඉතින් මේ ගෙදර වේලගත්තු මිරිස් වලින් අපිට මෙන්න මේ විදියට සාමාන්‍ය ලොකු ප්‍රමාණයක් කැලි මිරිස් හදාගන්න පුළුවන් වුණා. තව දෙයක් කියන්න බැරුණා. ඒක වැදගත්ම දෙයක්. දැන් මේ අපි මිරිස් ටික කොටා ගත්තනේ. මේ වේලොප් මිරිස්නේ ගැටුවේ. ඉතින් මේ කොටා ගත්තට පස්සේ එකපාරක් මේක අවුව වේලෙන දෙන්න. හොඳට වේලෙන දෙන්න. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් හොඳ බෝතලයක් අරගෙන උලන් වදින්න තිය බෝතලයක් අරගෙන උලන් වදින්න නැති වෙන්න මේක දාලා තියන්න. ඉතින් ඒ විදිහට අපිට මේක පුස් ගන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මොකද දෙන්නේ වීඩියෝ එක ගැන. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම දැනටමත් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට තියෙන හද පාට subscribe button එක subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දා වීඩියෝ අනිත් පැත්තට කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හම්බ බලාපොරොත්තු වෙන්න මම මේ සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.